උදේගේ YouTube channel එකට මම ඔයාලව සාදරයෙන් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ මොන අද මම අලුත් වීඩියෝ එකක් තමයි ඔයාලට අරගෙන ආවේ. මේක ඇත්තටම කිව්වොත් ඔයාලට සෑහෙන ප්‍රයෝජනවත් වැඩක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් යාළුවනේ මම අද ඔයාලන්ට අරගෙන ආවේ emergency lamp එක. ඕගොල්ලන්ට මේ දවස්වල නිතරම තියෙන ප්‍රශ්නයක් එහෙම නැත්නම් ගැටලුවක් තමයි නිරන්තරයෙන් අපේ විදුලිය විසන්ධි වීමකට ලක් වෙනවා. ඉතින් යාළුවනේ මේක මම අද ඔයාලට ප්‍රැක්ටිකලි කියලා දෙන්න යන්නේ මේක පොඩි සර්කිට් එකක් ඩයග්‍රෑම් සර්කිට් එකක් මේක අපි හදන්න අද. ඉතින් මේකෙන් වෙන සරලම කාර්යය තමයි අපේ දැන් විදුලිය විසන්ධි වුණු ගමන් ක්ෂණිකව කියන්නේ ඔටෝමැටිකලි අපි කිසිම ස්විච් එකක් ඔබන්නේ නැතුව ඔටෝමැටිකලි මේ ලැම්ප් එක ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ ගැන මම ඔයගලන්ට මගේ වීඩියෝ එකේදී තවදුරටත් පැහැදිලි කරන්න. ඉතින් ඊට කලින් ඔයාලා මගේ තාම YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ වගේම මම දාන අලුත් වීඩියෝ ඔයගලන්ගේ නැරඹීමට පහළ තියෙන notification bell icon එක click කරන්න අමතක කරන්න එපා කියලා මම කියනවා ඔයගලන්ට. ඉතින් අපි යමු එහෙනම් අපේ වැඩේට. අපිට ඉස්සෙල්ලාම ඕන නම් 12 volt relay එකක්, ඒ වගේම AN 7812 IC එකක් ඕන වෙනවා. ඒ වගේම 1 ampere diode එකක් ඕන වෙනවා. හරි ගන්න. ඉතින් අපි මේක ඇත්තටම අපිට පුළුවන් මම ඔයාලට මේකේ thumbnail එක දාලා දෙනවා. මේකෙන් අපිට පුළුවන් මේ ඒ කියන්නේ ආදායමක් කියන තත්ත්වයට හදන්න. ඉතින් අපි දැන් නම් අපි යමු වැඩේට. හරි යන්න ඉස්සෙල්ලාම ඔයාලට පේන මෙතන මේ IC එකේ මේ පින් තුනක් තියෙනවා. අපේ මේ IC එකේ එතකොට මේ 12 volt relay එකේ ඉතින් අපි 12 volt relay එකේ පළවෙනි පින් එකට අපේ බේස් එකේ තුන්වෙනි පින් එක අපි පාස් කරනවා මේ විදිහට. මේකට අපි පාස් කරනවා. ආඩ පේනවා පොඩ්ඩක් විතර කරදරයි මට මේක අවශ්‍ය කරන හරියටම කියන පාන්න නැති හින්දා. හරි ඉතින් යාළුවනේ කොහොම වුණත් මම ඔයගලන්ට මේක කියලා දෙන්නේ ඔයගොල්ලෝ මේකෙන් ප්‍රයෝජනයක් ගන්න කියලා හිතාගෙන තමයි. ඉතින් මේක ඇත්තටම මේ දවස්වලදී අපිට ටිකක් ප්‍රයෝජනවත් වෙනවා. හදිස්සියකදී අපිට කියන්නේ හදිස්සි අවස්ථාවකදී කරන්ට් එක ගියාම මේ දවස්වල කරදියා ගන්න දෙයක් නැති නා ඇත්තටම යුවෝ. හරියන්නේ ඔයාලට පේනවා මේ විදිහට මේ පින් දෙකම මම අමුණ ගත්තා මේකේ අපේ 12 volt relay එකේ පළවෙනි තුන්වෙනි පින් එකයි එකෙන් මැද තියෙන මේ ground pin එකයි අපි ඔක්කොම මේවා කියන්නේ පාස් කරනවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා මේ අපි පාස් කරගත්ත ground pin එකයි ඊට පස්සේ අපේ 12 volt relay එකේ තුන්වෙනි base pin එකයි එකට මේ පාස් කරනවා. මේක තමයි අපිට බැටරියේ දල වයර් රින වයර් එක විතර දෙන්න පුළුවන්. හරි ඉතින් මේ විදිහට පාස් කරන්න පුළුවන් ඕනකට. හරි ඊට පස්සේ අපිට ඕන වෙනවා මේ 1 ampere diode එක. ඉතින් මේ diode එක ඔයගොල්ලෝ අර රවුම් පැත්ත නැතුව ඔයගොල්ලන් සමහර කිව්වොත් මේකේ ධන පැත්ත තමයි රවුම් පැත්ත නැති පැත්ත. මේ පැත්ත අපේ IC එකේ පළවෙනි බේස් පින් එකට පාස් කරන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ පාස් කරන්න. මේ විදිහට පාස් කරන්න ඕගොල්ලෝ. ඊට පස්සේ යාළුවනේ අපිට මේ විදිහටම මේකේ කියන්නේ බැටරියට දෙන ධන වයරත් පාස් කරන්න පුළුවන් මේ විදිහට. අපි
අර ඩයෝඩ් එකේ වෙනකට තමයි මේක ධන වයර් එක පාස් කරන්නේ අපි. පාස් කරන්න ඕනකට පේනවා. ඉතින් මේක තව වැඩි දියුණු කරලා ඔයගලන්ට පුළුවන් මේක මුදල් ලිපියක හැකි ආකාරයට මේක සාදා නිවර කරන්න. ඉතින් මේකට එතකොට අපිට බල්බ් එකකට මුල දන්න මේ අපිට LED බල්බ් බ්ලේසින් හදා ගන්න පුළුවන් තමන්ගේ ගෙදරදීම. ඒක හොඳ ආදායම් මාර්ගයක් වෙනවත් එක්ක. ඉතින් යන්නේ මම මේ විදිහට ඊට පස්සේ මේකේ අපිට සප්ලයි දෙන ධනවයරක මේ වගේ මම අර අපේ ඩයෝඩ් එක පාස්සපු පළවෙනි බේස් පින් එකට අමුණනවා මේ විදිහට අමුණ ගන්න ඕන ඔයගොල්ලොත්. මං හිතනවා මේක ඔයගලන්ට පේනම ඇති කියලා. මේ විදිහට අමුණ ගන්න. ඊට පස්සේ අපි ගන්න බල්බ් එක පොඩි 12 බල්බ් එකක් වෙන්න ඕනේ. ඉතින් මේක අපිට පුළුවන් මේ බල්බ් එක තනි කර කියන්නේ මේන් කරන්ට් එකෙන් කරගන්න පොඩි සර්කිට් එකක් හදා ගන්න පුළුවන්. දැන්ට නම් මම මේ සර්කිට් එකක් හදලා නැහැ. ඔයගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම මේ විදිහට කියන්නේ මුදල් ලිපියක හැකි ආකාරයට ඔයගොල්ලන්ට හදන්න ඕන නම් මම අනිවාර්යෙන් මේ වීඩියෝ එක දාන්නම්. ඔයගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න කරන්න ඕනද කියලා අනිවාර්යෙන්. හරි යාළුවනේ. ඊට පස්සේ මම අපේ බල්බ් එකේ ත්‍රින වයර් එක රිලේ එකේ මෙන්න මේ විදිහට දෙවෙනි බේස් එකට පාස් කරගෙන තියෙනවා. යාළුවනේ දැන් අපි අපේ බල්බ් එකේ ධන වයර් එක අපි අර ඉස්සෙල්ලා බෑස්සෝ ඩයෝඩ් එකේ අර බැටරියට අමුණන්න තිබ්බේ. එතනට අපි පාස් කරන්න ඕනේ. මේ විදිහට මොනවද පේන ඇති. ඒ විදිහට පාස් ගන්න ඕනේ. හරි යාළුවනේ. ඔයාලා මේකට මේ 230 වෝල්ට් සප්ලයි එක ආපු කියලා දැනගන්න අපිට පුළුවන් මෙතනට 1K රෙසිස්ටර් එකක් එක්ක බොඩි LED බල්බ් එකක් දාන්න. ඒකත් මේ පේන විදිහට ඔයගලන්ට පුළුවන් හදා ගන්න. හරි. මේ විදිහට ගන්න පුළුවන්. දැන් සෑහෙන වැඩ කොටසක් අපි ඉවරයි. දැන් මේක සප්ලයි න වෙන වයර් එක පාස් කරනවා ඉන්නේ. මේ රින වයර් එකත් අපි අර කලින් පෑස්සුවේ කළු පාට වයර් එක මේ එතන තමයි කියලා අපේ රින වයර් එක සප්ලයි දෙන රින වයර් එක පාස් කරන්න පුළුවන් මේ විදිහට. හරි. දැන් ඔයාලට පේනවා මෙතන මගේ බැටරි දෙන වයර් එකයි කළු වයර් එක රින වයර් එකයි තියෙනවා. ඊට පස්සේ අපි කරන්ට් එක ගියවට පස්සේ මේ විදිහට තමයි අපිට පෙන්නන්නේ. දැන් ඔයගලන්ට කිසිම මොකුත් පේන්නේ නැහැ. මෙතන බල්බ් එක වත් වෙනවා. ඔයගලන්ට පේන්නේ මෙතන අපේ අර සර්කිට් එකේ ඩයග්‍රෑම් සර්කිට් එකේ ඔයගලන්ට පේන මෙතන රතු බඩ බල්බ් එකක් වත් වෙනවා. ඔයගලන්ට ඒක දැනගන්න පුළුවන් 230 කරන්ට් එක ඇවිල්ලා දිනවා කියලා. ඔයගලන්ට අපි මේ ස්විච් එක ගැලපුවාම වෙන්නේ මේ කියන්නේ ස්විච් එක හරි නැත්නම් කරන්ට් එක ඔටෝ විසඳු වුණාම වෙන්නේ මේ බල්බ් එකකින් ඉඳන් මේක වත් වෙනවා. ඉතින් අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. හරි යාළුවනේ. ඉතින් ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් මේ බැටරිය නම් මගේ දැන් එච්චරම පවර් එකක් නැහැ. මේ බැටරිය බහැපු මොටෝ සයිකල් බැටරිය ඔයගලන්ට ගන්න පුළුවන්. ට්‍රේවිල් මොටෝ බයිසිකල් නැත්නම් UPS භාවිතයෙන් වයින් කරපු ඔයගලන්ට දැන් පේනවා. මෙතන බල්බ් එක මම මේක ස්විච් එක ගැලපුවාම පත්තු වෙනවා. අයි ස්විච් එක ඔන් කරාම මේක ඉබේම නිවෙනවා. ඉතින් මේක තමයි එමර්ජන්සි ලයිට් එක. මේක තව වැඩි දියුණු කළා මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේම පුළුවන් මේක මුදල් හැපියගේ ආකාරයට ඉපියගේ ආකාරයට මම ඔයාලට නිෂ්පාදනය ආරම්භන්න. ඉතින් මේක හොඳ ආදායම් ලබන්න පුළුවන් හොඳ මාර්ගයක් කියලා මම හිතනවා. ඉතින් ඔයාලන්ට ඒකට ඕන වෙන්නේ අපි මේ ටෝච් බැටරි වල දාන්න ඔයාලන් සාමාන්‍යයෙන් අපේ රීචාර්ජබල් ටෝච් බැටරි වල දාන බැටරි එකකුයි මේක වෙනම සර්කිට් එකක් එනවා. මම ඒක ගැනත් හදලා ඔයාලන්ට වීඩියෝ එකක් දාන්නම් ඕනනම්. හරි. මේ විදිහට තමයි බත් වෙන්නේ. අපි දැන් බලමු මේක චෙක් කරලා කොච්චර වෝල්ට් ගානක් charge වෙනවද නැත්නම් මගේ දැන් බැටරිය කොච්චර වෝල්ට් ගානක් තියෙනවද කියලා. ඔයගලන්ට හිතා ගන්න පුළුවන් ඒතර කොහොමද වෙනස කියලා.
මගේ බැටරිය සෙල්ලයක් ගිහිල්ලා තියෙන හින්දා තමයි කරන්ට් එක අඩු. ඉතින් බැටරියෙන් එච්චරම කරන්ට් එකක් ගන්න බෑ. මොකද හොඳ බැටරියක් වුණා නම් අපිට පැය 3මාරක් 5මාරක් අතර බල්බ් දෙක තුනක් පත්තු කරගන්න පුළුවන්. හරි අරන දැන් ඔයගොල්ලන් වෙන මේක charge වෙනවා. දැන් මම කරන්ට් එක හල්දිකින් මේක charge වෙනවා. ඔයගොල්ලන් පේනවා. යාළුවනේ දැන් බලන්න මම මේක කරන්ට් එකෙන් ඉවත් කරාම මගේ බැටරිය කොච්චර වෝල්ට් ප්‍රමාණයක් තියෙනවා කියලා ඔයගොල්ලන් ඒක ගණනය කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති වෝල්ට් 5.67ක වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඒකෙන්ම තේරෙනවා බැටරිය කොච්චර පවර් එක මදිද කියලා. මගේ මේ බල්බ් එක 12 වෝල්ට් ඒක එච්චරම දීප්තියෙන් අඩු දැල්වෙන්න. හරි යාළුවනේ. ඉතින් මං හිතනවා මගේ මේ වීඩියෝ එක ඔයාලට හොඳට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයාලට මං ආයෙ නැවතත් කියන්නම්. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා.